අනිත් ප්‍රශ්නට මම යොමු වෙන්නම් ලංකාවේ නිදහසෙන් පස්සේ පක්ෂ දේශපාලනාව නිල් කොළ රතු මේවා පාට වලින් නම් වලින් වෙන් වෙලා දේශපාලන කරනවා ලංකාවේ ඉන්න සියලුම ජාතීන් සිංහල මුස්ලිම් දෙමළ කිතුණු අය මේ දේශපාලන පක්ෂ වලින් අපි බලාපොරොත්තු වෙන්න ඕනේ මොකද්ද අද දේශපාලනය කියන්නේ සියලුම ශ්‍රී ලාංකිකයන් පිළිකුල් සහගතව බලන මාතෘකාවක් බවට ප්‍රස්තුතයක් බවට පත් වෙලා තිබෙනවා නමුත් ඒ කාලේ දැනට මම කියන්නේ දශක 5කට 6කට උඩදී ජීවත් වුණු ලංකාවෙම ජීවත් වුණු ඒ දේශපාලන චරිත දිහා බැලුවම ඒ දේශපාලන නායකවරු මේ ලංකාවට යම් කිසි සේවයක් ඉෂ්ට සිද්ධ කරන්න හැදුවා නිදහස් අධ්‍යාපනය වෙනුවෙන් අරගල පවත්වලා තිබෙනවා ඒ වගේම නිදහස් සෞඛ්‍ය වෙනුවෙන් ලංකාවේ දේශපාලන නායකවරු අරගල පවත්වලා තිබෙනවා ඒ වගේම ස්වාධීන රටක් වෙනුවෙන් අරගල පවත්වලා තිබෙනවා පරිත්‍යාග සිද්ධ කරලා තිබෙනවා සිය ධන දේපල ලංකාවේ දේශපාලන ස්ථාවරත්වයේ වෙනුවෙන් පරිත්‍යාග කරලා තිනවා කැප කරලා තිබෙනවා නමුත් වර්තමාන දේශපාලන ක්‍රමය තුල පවතින්නේ දේශපාලනයට ප්‍රවේශ වෙන අය ඒ දේශපාලනය තුලින් අරිහම්බ කරගන්න පුළුවන් කොහොමද බඩගෝස්තරය අදාගන්නේ කොහොමද ඒ දේශපාලනය තුලින් Tamanට නම්බුනාම ගොඩනගාගන්නේ කොහොමද ඒ කාලේ අතිරික්ත ධනයක් තිබුණු පුද්ගලයෝ තම ධනය පරිත්‍යාග කරලා මහ ජනතාවට ඒ තුලින් සමාජ සුබසාධනයක් කරන්න කොහොමද කියලා කල්පනා කරා නමුත් වර්තමානයේ දුගී දුප්පත් අය දේශපාලනයක් වශයෙන් දේශපාලත්වයක් වශයෙන් Tamanව පරිවර්තනය කර ගැනීම තුලින් ධනය උපයා ගන්න කොහොමද කියලා කල්පනා කරන මට්ටමකට උඩු යටි කුරු වෙලා තිබෙනවා ඒ නිසා සමාජයේ පවතින වර්තමාන දේශපාලන තත්ත්ව දිහා බලනකොට මම නම් මගේ පෞද්ගලික විශ්වාසය පාර්ලිමේන්තුවේ ඇසිරෙන දේශපාලඥයන් දිහා බැලුවම සත්තුවත් සත්තු වගේ තමයි හැසිරෙන්නේ එතකොට ඒගොල්ලන්ට අවම සුදුසුකම් නැහැ බුද්ධිමේ සුදුසුකමක් නැහැ ඒ කාලේ ආචාර්ය එන්.එම්. පෙරේරා වැනි අය ඔහුගේ උගත් බුද්ධිය ඒ ජන සමාජයේ ආර්ථික විප්ලවයක් උදෙසා යොදා ගන්න තමයි උන් දේශපාලනයට ප්‍රවිෂ්ඨ වුනේ දැන් අද වර්තමානයේ ජීවත් වන උන්දම බුද්ධිමේ දේපලක් තමයි මහාචාර්ය ජී.එල්. පීරිස් මහත්මයා නමුත් අද එතුමාගේ දැනුම පවා මොකද්ද වෙලා තිබෙන්නේ යම්කිසි ආකාරයක එතුමාගේ දැනුම පවා ශ්‍රී ලංකාවේ ආර්ථිකය ගොඩනංවා ගැනීම සඳහා නිවැරදිව යොදාගත නොහැකි තත්වයකට එතුමාව පවා පත් කරලා තිබෙන්නේ එතකොට බුද්ධිමත් පුද්ගලයන්ව තමන්ගේ බුද්ධිය හීන කරන තැනක් බවට ලංකාව දේශපාලනයේ පත් වෙලා තියෙන අවස්ථාවේදී අපි මහජනතාව වශයෙන් සියලුම දෙනාව අපේක්ෂා කරන දෙයක් තමයි මේ රටේ යම්කිසි දේශපාලන විපර්යාසයක් සිද්ධ වෙන්න ඕන. පවතින රජයන් සියල්ලක්ම කාලෙන් කාලෙට දැන් දශක 7ක් පුරා කරපු දේවල් තමයි ඉඟුරු දීලා මිරිස් ගත්තා වගේ එක්කෙනෙක්ව අපි යවනවා නැවත අපටම අහේනියක් කරන පුද්ගලයෙක්ව නැවතපත් කරගන්න. මේක දිගින් දිගටම සිද්ධ වෙලා තියෙන්නේ. ඒ නිසා දේශපාලන විපර්යාසයක් අවශ්‍යයි. විශේෂයෙන්ම අපි පනත් සම්මත කරගන්න ඕන. අවම වශයෙන් පාර්ලිමේන්තුවට යන අයට උපාධියක් තියෙන්න ඕන. උපාධියක් තියෙන පුද්ගලයා තමයි පාර්ලිමේන්තු මැතිවරණය වෙනුවෙන් අහෙදුම් පත්‍ර කැඳවීමේදී සුදුසුකම් ලබන පුද්ගලයන් වශයෙන් පත් කරගන්නට ඕන. එක එක වීදිවල ඉන්න චණ්ඩියෝයි ආල්පාරුයි පාතාලකරුවන්වයි පාර්ලිමේන්තු වලට අපි යවන්න නරකයි. පාතාලකරුවන් බිහි වෙලා ඉන්නේ ඔවුන්ගේ වෙන උමනාවක් ඉෂ්ට කරගන්නට නම් ඒක ඒක රජයයි නීතියයි ඒ පාතාලකරුවන් සමග ගනුදෙනු කරන විදියට ගනුදෙනු කරගන්නට ඕන. නමුත් දේශපාලන පාර්ලිමේන්තුව කියන්නේ නීති සම්පාදනය කරන තැන. නීති සම්පාදනය කරන තැන හරියට පිහිටුණා නම් තමයි රටේ ජනතාවේ නීතියට අවනත වෙලා හරියටම ජීවත් වෙන්නේ. නීති සම්පාදනය කරන ව්‍යවස්ථා දායකය තුල කිසිම මෙලෝ හසරක් දන්නේ නැති හාන් කවිසියක් දන්නේ නැති මෝඩ තකතිරු බුද්ධියක්ම නැති අයව පාර්ලිමේන්තුවට පත් කරන නිසා තමයි මෙච්චර ආගාධයකට අපේ ලංකාව පත් වෙලා තිබෙන්නේ. මේ ක්‍රමය වෙනස් වෙන්න ඕන. පාර්ලිමේන්තුවට යවන්න ඕන අවම සුදුසුකම උපාධියක් තියෙන්නට ඕන. ඕනම ශාස්ත්‍රයක ඒ උපාධි එහෙම තමයි සිංගප්පූරුව වැනි රටවල් වල කරන්නේ. එහෙම තමයි ඇමරිකාව වැනි රටවල් වල කරන්නේ. විශේෂඥයන්ව තමයි තමන් ඒ තාමත් දියුණු වෙමින් පවත්වන රට තමයි ලිස්ට් එකේ. ඕ අපේ රට. අපේ රට තාම දියුණු වෙමින් පවතින රට. නමුත් ඒ රටවල් දියුණු වෙම අවතට ගිහිල්ලා ඉවරයි. මොකද්ද තියෙන අපට සම්පත් හිඟය? අපට මොකද්ද නැති කෘෂිකර්මයෙන් සම්පත් නැද්ද? අපට තාක්ෂණයේ බුද්ධිමය හැකියාව නැති පුද්ගලයන් සාක්ෂරතාවය අතින් 90%කට වඩා වැඩි පිරිසක් ඉන්න රටක ඇයි බුද්ධිමේ වශයෙන් අපට දිනු වෙන්න බැරි වෙලා තිබෙන්නේ මේ සියල්ලක්ම අකුල් හෙලනවා කුමන්ත්‍රණ කරනවා උපායශීලීව කටයුතු කරලා රට දිනු වීමේ අවස්ථාව නැති කරන්නට තමයි අද වර්තමාන දේශපාලඥයන් සූදානම් වෙලා සිටින්නේ උන් එසේ තමයි කටයුතු කරලා තිබෙන්නේ මේ ක්‍රමය වෙනස් වෙලා වංචා දූෂණයෙන් තොර ඒ වගේම උගත් බුද්ධිමත් පුද්ගල පිරිසක් දේශපාලන වේදිකාවලට නගිනවා නම්
අන්න එවැනි අවස්ථාවකදී මේ නිල් කොළ රතු කියන ඒ සියලු පාට පක්ෂ සියල්ලක්ම අමතක කරලා සියලුම ශ්‍රී ලාංකේය ජනතාව ඒ උගත් දේශපාලඥයන් පසුපස ඒ 58 දශකවල අපි ගියා වගේ සියලුම උගත් ජනතාව පිටිපස්සේ මහ ජනතාව රැස් වෙන්න ඕන එවැනි දේශපාලන නායකත්වයක් තමයි අපිට අවශ්‍ය දැන් ප්‍රශ්නයක් තියෙන ඒ කවුද ඒ කට්ටිය ද අපිට වගකීමකින් මේ පුද්ගලයා තමයි කියලා කියන්න බෑ පොදු නිර්ණායකයක් විතරයි දෙන්න පුළුවන් මේ නිර්ණායකයේ තුලට යටත් වෙන ඕනෑම පුද්ගලයෙකුව ඔබ පාර්ලිමේන්තුවට යවන්න පළාත් පාලන ආයතනයකට යවන්න රටේ සංවර්ධනයක් බලාපොරොත්තු වෙන්න පුළුවන් එසේ නොවි ඔබ ඕනම කෙනෙක් පාර්ලිමේන්තුවට යන්න පුළුවන් කියන මානසිකත්වයේ හිටියානම් අපේ රට තවත් ආගාධයට යන එක කාටවත් වළක්වන්න බෑ ජනතාව බලාපොරොත්තු වෙන ඒක තමයි දැන් නේද ජනතාව සැබවින්ම මේ කාලේ ඔව් කණ්ඩායම් පිටුපස හඹා ගියා ජනතාව නමුත් වර්තමානයේ එසේ හඹා යන්න ජනතාව සූදානම් නැහැ ජනතාව බුද්ධිමත්ව කල්පනා කරන කාලයක් ඒ නිසා බුද්ධිමත් ජනතාවගේ වගකීමකුත් තිබෙනවා බුද්ධිමත් පිරිස පමණක් පාර්ලිමේන්තුවට ඇවිල්ලා රටේ ඉන්න අපි හැමෝම කල්පනා කරන්න ඕන උත්තරයක්